CapCut ඇප්ලිකේෂන් එක කොහොමද කම්පියුටරේට ඉන්ස්ටෝල් කරගන්නේ? ඉතින් ඒක ගැන අපි කතා කරනවා. ඉතින් වීඩියෝ එකට කලින් තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරි. ඉස්සෙල්ලාම ඔයාලා Google එක open කරගන්න. මම පල්ලා comment section එකේ මම pin comment එක විතර දාලා තියෙන මේ CapCut website එකේ link එක. නැත්නම් ඔයාලට Google එකේ CapCut කියලා search කරන්න. search කරාම මෙන්න මේ පළවෙනි link එක click කරන්න. නැත්නම් මෙහෙම වැටේ මොකද මම මේ කලින් open කරගත්තේ නිසා. ඉස්සෙල්ලාම CapCut එක මම ඔයාලට කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම CapCut එක තිබුණේ mobile වලට. දැන් ඊට පස්සේ ඔයාලට PC එක download කරන්න පුළුවන්. දැන් download කරන්න පුළුවන් විදිහට PC version එක ගොතා. මෙන්න මෙතන download කරන්න තියෙන window එක මෙන්න මේක. ඒක click කරන්න. click කරාට පස්සේ download වෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට CapCut application download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ setup එක download කරගෙන තියෙන නිසා මම ආයි download කරන්න යන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි CapCut setup එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක right click කරලා run as active දෙන්න පුළුවන් නැත්නම් open දෙන්න පුළුවන්. මම මෙතන open දෙනවා. ඊට පස්සේ මෙතන agree with වෙන්න ඕනේ. මෙතන තියෙනවා install now කියන එක click කරන්න. ඊට පස්සේ සාමාන්‍ය software install වෙන මේ විදිහට පොඩි interface එකකින් පොඩි loading screen එකක් තියෙන. ඊට පස්සේ කපන්න කොටන්න ඕනේ නැහැ අද වීඩියෝ එක. music එක දාලා පොඩි transition පාරක් දාන්න කියලා තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ දවස්වල videos මම ගොඩක් කාලයක් videos කරන්නේ නැති තමයි අද වීඩියෝ එකක් දාන්න. එහෙනම් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක වරෙන් බලන්න. හරි මෙතන start now කියන click කරන්න. ඊට පස්සේ මේ විදිහට open වෙනවා බලන්න. ඉතින් කොහොමද මේක sign in වෙන්නේ? ඒක ගැන අපි කතා කරමු. ඉතින් මෙතන sign in කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන sign with TikTok, sign with Facebook, sign with Google. ඉතින් මම දැන් ඔයාලට කැමති එකකින් දෙන්න බලන්න. මම මෙතන Google කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලගේ account එක select කරලා select කරන්න විතරයි තියෙන්නේ. ඊට පොඩ්ඩක් load වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට open CapCut කියන එක click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන open කියන එක click කරන්න. ඊට පස්සේ මේක load වෙලා ඔයාලගේ account එක මේ විදිහට add වෙනවා බලා ගන්න පුළුවන්. මේක තමයි welcome screen එක. අපි ඊළඟ episode එකේ මේක ගැන මේ විදිහට project ගොඩක් තියෙන බෑ මොකද කලින් edit කරපු එකක්. ඉතින් මේ project එක click කරලා ඔයාලා video editing පටන් ගන්න පුළුවන්. ඉතින් මම ඊළඟ episode එකේදී අපි මේ interface එක ගැන කතා කරමු. ඉතින් අද මේ video එක මෙතන ඉවර වෙනවා. විනාඩි 4ක් විතර කරනවා මම කරලා තියෙන්නේ. ඉතින් ඊළඟ episode එකේ අපි තව මේ ගැන කතා කරමු. ඉතින් CapCut series එක කරන්න ඕන නම් පල්ලෙක් comment කරන්න මම ඊළඟ episode එක ගේන්න ඊළඟ practice එක බොහෝ විට ඊළඟ අඟහරුවාද වගේ වෙයි. නැත්නම් මාසයක් විතර යන්නේ නැහැ. ඉතින් අද වීඩියෝ මෙතන ඉවරයි. ඉතින් අපි තවත් මේ වගේ episode එකක් හමු. ඒක ඔයාලට සුබ දවසක්.